නෑ ඒක අම්මට ගිහින් දුන්න. ඕ උඹ ෂේප් එක වීඩියෝ එකේ ඇතිනේ ඕක මං බලන්න. විශා YouTube channel එකට බොහෝ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. අදත් ඉතින් අදත් අරගෙන ආවේ ෆුඩ් චැලෙන්ජ් එකක්. ඉතින් අද මොකද කරන්නේ? අද අපි ගුලි චැලෙන්ජ් එකක් කරන්නේ. අද අපි ගුලි චැලෙන්ජ් එකක් කරන්නේ නෑ. අද අපි ඕක ඔහොම හොල්ලන්න එපා බලනවාකෝ. අද අපි ගුලි කන්න යන්නේ. අපි යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. හදාගන්න යන්නේ. දැන් අපි මේකට ඕනේ මොනවද සුදු මේ? සම්පෝෂ සම්පෝෂ. ත්‍රිපෝෂ සමපෝෂ මේ වැඩි වෙයි. නෑ නෑ දාන්න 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 දාන්න. මං දන්නෙත් නෑ නේද? ඊළඟට පො පොල්. පොල් දාන්න. පොල් පොල්. අර ගුලි වල දැකලා තියෙනවද නෑ පොල් තියෙනවා පොල් දාන්න ඕනේ. තමන දාන්න ඕනේ. මේක උන් අපට මේක නෑ නෑ උන් ටික. සීනි. මේ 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 මේක කන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. මේ පලයන්කෝ. පලය මේ මාර වදයක්. මේ මොකද්ද මං අහන්න කිව්වේ මේ? ඔය ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. ලයික් කරා නම් කමෙන්ට් කරා. මට ඔක කියලාම ඇති වෙලා වන් තියෙන කටත් එක්ක රිදෙනවා. බැලුවොත් ඔක කියනවනේ. ඉක්මනට හදනවාකෝ. පොඩ්ඩක් ඉන්නවා මර ගානට දාන්න දන්නේ නෑ මේවා. අම්මා දින ඒවා කාලා හදන්න දන්නේ නෑ. දුන වැඩි වුණොත් කරන්න දෙයක් නෑ. මේක හොඳට මෙහෙම අනගෙන. දැන් මේකට අපි වතුර එකතු කරගන්න යන්නේ. හරිද? ඔන්න ඔන්න. මේ දිය වෙයිද දන්නේ නෑ නේ මේක. මේ සමපෝෂ අතර මැද්ද බං ඌ. ආ පිච්චෙනවා. ආයි ආයි පිච්චෙනවා පිච්චෙනවා පිච්චෙනවා. මං හදන්නද? නෑ එපා උඹ හදන්න ගියොත් මට වැඩිය හපන් වෙනවා. ඒ මේ නිකන් බත් කනවා වගේ නේ මේක. සීනි මදිද දන්නේ නෑ. I don't know. මේ සමපෝෂ එක හදලා ඉවරලා අපි වීඩියෝ එකට සෙට් වෙමුද? ඒක තමයි නේ. ඒක මේක අපිට කරන්න වෙන්නේ. අපි ප්‍රථම වතාවට සමපෝෂ හදන්නේ නැත්තම් මං අපි ඔයාලට සමපෝෂ හදන එකේ වීඩියෝ එක ගේන්නේ නැතුව ඉන්නේ නෑ. නේ බං? සමා වෙන්න ඕනේ පළවෙනි පාර සමපෝෂ හදන්නේ. මේ අපි ඉතින් චැලෙන්ජ් එකේදී සෙට් වෙමු. මේ ඔන්න අපි ඉතින් දැන් ගුලි ටික හදාගෙන ඉවරයි. මෙතන ගුලි හතරක් තියෙනවා. මෙතනත් ගුලි හතරක් තියෙනවා. තව ලොකු ප්ලේන්ට් දෙකක් තියෙනවා. මේ අද චැලෙන්ජ් එක තමයි මේක. මුලින්ම කන එක්කෙනාටයි අන්තිමට කන එක්කෙනාටයි මේ තියෙන සීන් එක. මේ ගුලි හතරම කන්නත් ඕනේ මේක සම්පූර්ණයෙන් බොන්නත් ඕනේ ඉවර වෙනකම්ම. අපි වැඩි කතා නැතුව යන් චැලෙන්ජ් එකට. 1 2 3 start. රස විඳ විඳ කන්න ඕනේ. රස විඳ විඳ කන්න ඕනේ. අපේ නැතුව ගිය මේවා චීනි නැද්ද කොහෙද ඔය? හැපෙන්නේ. කටේ ඇලවිලා ඔය. මම සම්පෝෂ. නෑ දුවන කාපන්. නෑ දුවන කාපන්. සීනි මදි සීනි මදි එකෙන් හැපෙන්නේ නැත්තේ. මේ රබර් වගේ බං. මේ කන්න බෑ. නෑ මම කන්න නෑ. මට හිතුණ දාගෙන හදනකොටම ගිලින්නෙත් නෑ. මං කෑ ගහ. සමපෝෂ හැපෙන්නේ නැති ගුලි මේක. දාන්න ඕනේ ඒක. මේ හැපෙන්නේ. මත් හැපෙන්නේ නෑ. පොල් මදි. ඔව්. කතා කරන්නත් බෑ ඒ තරමට කට ඇරෙන්නවත් නෑ මේක හැපෙන්නේ නෑ. චුවින් ගමක් කනවා වගේ. ඇයි එහෙම මේ? කතා කරා. මට කතා කරන්න බෑ කට ඇරෙන්නේ. මේ උඹ මුඹේ ගුලියේ මොකක් හරි ප්‍රශ්නයක් තමයි. අද පරදින එක්කනට මුකුත් ඕනේ නෑ සුදු. නෑ නෑ ඕනේ නෑ. එහෙම ලුණු හැන්දක් කටේ දාගන්න උඹ තියෙන්නේ. කාලත් ඉවර නේ. උඹ වන්ද මේ යන්නේ. මොකද්ද අනේ මේක හරියන්නේ අය මම මේ හිමීට කන්න. මේක මං භාගයක් කනකම් බෝග හිමීට කන්න ඕන. එක දෙකක් බන් තියෙනවා. හිර වෙලා මැරෙන්නේ මේවා කාලා කොයි වෙලේ හරි. බ්‍රේන් ටී තියෙනවා එහෙම්ම බොන්න. ඇයි බං? මං චැලෙන්ජ් එක ඉවර කරන්න ළඟයි. අනේ කට පිච්චියන් ඕකගේ. අපි පෙරේත නෑනේ. හැමදාම වගේ මෙයා අදත් චැලෙන්ජ් එකේ පරාද වෙන්න ළඟයි. මට රස කොට කොට තේ බොන්න ඕන. අනිත් චැලෙන්ජ් පාරගත. හරි මේක මේ අදත් මම මේක වින් කරා. ඕක. උඹ කහන්. ඕකත් කරුවත් තමයි මං ඔයා මේ අද චැලෙන්ජ් එකත් මම දිනුම්. මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා පොඩි. අපි මේ චැලෙන්ජ් එක කරලා ඉවරලා අපිට අන්තිමට කරන්න අර චැලෙන්ජ් එකක් නෑ. මේ අපිට මතක පරාද වෙන එක්කෙනාට දෙන්න දඬුවමක්. දඬුවමක් නෑ. එහෙම එහෙම ඔව්. මේ මොකද්ද මේ? ඔයාලා එකක් හොඳ එකක් කමෙන්ට් කරන් යන්න. මේ ඔයාලා කමෙන්ට් එකක් දාලා යන්න අනිවාර්යෙන් අපිට ඊළඟ වීඩියෝ එකට ගේන්න. මේක නිකන් අපි මේක නිකන් නෝමල් ආතල් එකට හදපු වීඩියෝ එකක් මේක. හරියට මෙව්වා නෑ. ආ නිකන් ආතල් එකට වගේ හැදුවේ. ලෝ බජට් විදියට. මේ අපි ඊළඟ සෙනසුරාදා හොඳ වීඩියෝ එකක් ගේනවා. ඒක බලන් ඉන්න. මොකද්ද මේ අර කියා. මොකද්ද මේ අර කියා සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරන්න. කරන්න. ඔයා මේ ඔයා සර්ප්‍රයිස් වෙනවා. කන්න බෑ තව නම්. කන්න බෑ තව නම් කියන්නේ. අයියෝ මහා හිනා වෙන්නේ. ඔය ඔහොමද ගියාම උඹ චැලෙන්ජ් එකක් බලන්නේ. ඉතින් මං දැක්කනේ දැන් එක කිරි මං හිතුවේ කන්න සිරාවටම මං දැක්කේ නෑ ඒක. නෑ අර බිත්තර සීන් එක නම් චුට්ටක් හරි දැනුණා මේක දැක්කෙම නැති තරම්. ඉතින් උඹ මොකද්ද කිව්වේ තව කන්න බෑ කියලා අතර ගත්ත එක බං. නෑ ඒක අම්මට ගිහින් දුන්න. ඕ උඹ ෂේප් එක වීඩියෝ එකේ ඇතිනේ ඕක මං බලන්න. දෙන වීඩියෝ එකේ තියෙනවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. අපි ගියා. දැන් ඌ හොර කරානේ එහෙනම් මම දිනා.